හෙලෝ ගයිස්, ඔන්න අදත් ගේම් නිසා මම ගේන්නේ තවත් සුපිරිම ගේම් එකක්. මේකේ නම කියන්නේ Jurassic World The Game. ඉතින් ඔයගොල්ලෝ කට්සීන් එක දැක්කනේ. ඉතින් ප්ලේ කරන් යන්න තියෙන්නේ. ඕකේ, එහා පැත්තේ නම් මජංග කෙනෙක්, මං ළඟ ඉන්න ට්‍රයික් කෙනෙක්, ට්‍රයිසරටොප්ස් කෙනෙක්. ඕකේ. ඒ යා මට වැඩියෙන් ඩැමේජ් කරනවා. මට කනවා ඈ. පලිහයි. ආ. ඕකේ. හරි, මූට එකක් ගැහුවා. දැන් ඌ මට තුනක් ගහනවා මරනවා බලන්න. අනේ මා තුනක් ගහනවා මරනවා. ඈ අම්මට. ආ එකක් පලියක් ආව නිසා එක මේ මේක කැඩුනා නේ. ආ හරි, දැන් මං පැරදෙන්න ඉන්නේ. මං හිතන්නේ මං මැරුණා. ඔව්. ආ මං මැරිලා. ඕකේ. මේක ඔබන්නලු. මේ ආන්න මුන්ට කෑම කන්නත් පුළුවන්. අඩේ මේ බලන්න උඹ ලස්සනට කෑම කනවා මේ. අඩෝ. නයිස් මේකේ බෝල. අමරද මේ ඉන්නේ හෙන්රි වූ වෙන්නේ නැති. මං දැක්ක ජුරාසික් පාක් එකේ ජුරාසික් වර්ල්ඩ් එකේ. ජුරාසික් වර්ල්ඩ් එකේ මෑ ඉන්නේ මොකද්ද හෙන්රිද මොකද්ද නම? මේ මොකද්ද කරේ මට නම් කිසි අදහසක් නෑ මේ මොකද්ද කියලා. ආ ඒ ඌ ලෙවල් අප් කරා මේ බලන්න. ඌ පාට වෙනස් දැන්. ඕකේ. ඕකේ මං එබුවා. අම්මට තුරු ආයෙත් ඒ ෆයිට් එක දැන් තියෙන්නේ දැන් මට. අම්මට දැන් මම 13ක් ඩැමේජ් කරනවා නේ. ඉස්සෙල්ලා 9 නේ තිබ්බේ. ඩැමේජ් එක වැඩි වෙලා. ඕකේ. ඕ මට දෙකක් දුන්නේ මැරෙයි මම. ඒ ඌ තව එකයි දෙන්නේ මම මැරෙනවා. 1 2 3. අඩේ නයිස් ඌ ඉවරයි. ඒ 13 ඒවා තුනක් ඒ ඌව මැරෙන්න දෙයක් නෑ නේ බං. ඒ ඌව මැරෙන්න දෙයක් නෑ. ඒ මොකක් හරි ගේමේ බග් එකක් වුණා නේද? 13 වරක් 3 39. ඒ ඌව මැරෙන්න ඒ මට ඌව හම්බුණා නයිස්. ඒ ඌව මැරෙන්න දෙයක් නෑ නේ බං. ඕකේ. මොකක් හරි ගේමේ බග් එකක් වෙන්නේ නැති. පොඩ වහිනා ගයිස් ගණන් ගන්න එපා. හරිද? ඕකේ. ඕකේ මේ ඉන්න අර මේ පාක් එකේ ඉන්න කෙනා. එයා මොකද්ද දුන්නේ? ඕකේ මැසේජ් උත් එනවා. ගණන් ගන්න එපා. අම්මට මිෂන් කම්ප්ලීට්. ඕකේ මම ලෙවල් 2. අම්මට සිරි අපිට හම්බුණා මගේ නම මොකද්ද? ඇලන් කාද මොකද්ද කියලා? මම නම් මතක නෑ ගයිස් හරියට. මේ මොකද්ද මේ? මොකෙක් හරි මට කමක් නෑ, මට අර ඇලන් කා ඕනේ. එච්චරයි කියන්නේ. එබුවා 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 එබුවා. ඕකේ අපිට හම්බුණා ටෙරෝපියෝකැන්ටුස් මොකෙද්ද ඒකේ? මොකද යවන්න නැද්ද? යවන්න විදිහක් නැත්ද මේක? ඕකේ මේ මොකද? අඩේ මේ කාඩ් එකක් ලස්සනයි නේ. අර තව ට්‍රයික් කෙනෙක් හම්බුණා. මේ මොකද්ද මේ? ඕකේ. ඕකේ. අම්මට සිරි මේ බලන්න. ඕකේ. අම්මට සිරි අපිට මේක බිල්ඩින් එකක් වෙන්න ඇති. මේ බලන්න අපි ගොඩාක් දේවල් හම්බුණා. ඕනේ. මේක මොකද්ද කරන්න තියෙන්නේ? අම්මට සිරි අපි දෙවෙනි ෆයිට් වලට යන්න පුළුවන්. ෆයිට් ෆයිට්. මේ මොකද්ද මේ? ආ හරි අපිට දාගන්න පුළුවන් කට්ටිය. මෙයා දාගමු. ඊළඟට මෙයා දාගමු, මෙයා දාගමු. ඔඩි මගේ සල්ලි යනවා බං ඒකට. අඩෝ සල්ලි දෙන්න බෑ යකෝ.. අර නෑ සල්ලි දීලා දින්නුවම අපිට තවත් සල්ලි හම්බ වෙනවනේ. ඕකේ ලෝඩ් වෙනවා. ඕකේ තාම ලෝඩ් වෙනවා. තාමත් ලෝඩ් වෙනවා. ඇයි බං මේක මෙච්චර වෙලා යන්නේ? සිග්නල් නම් අඩුයි ටිකක්. ඕකේ ඔන්න ගයිස් අපි මැච් එකට ගියා. විනාඩියක් විතර ගියා බං. අපි මේකත් දෙමු. ඒකෙන් අපිට තවත් අවස්ථාවක් ගන්න පුළුවන් නේ. මම කලින් දැක්කා ඔය වගේ එකක් දෙන්නවා. මට එකක් දුන්නා. මට සිරි යන්න ගැව්වා මට. අන්න හරි මං කිව්වේ අපිට අවස්ථාවක් හම්බ වෙනවා. 38යි ඈ? ඒ 38 38 90යිද? ඒ මං අදමයි නේ බං ඒක දන්නේ. 38 38 90යි. ඕකේ. ඒක නම් නිකන් අමුතුයි. අඩෝ මට දෙකක් දුන්නා. ඕකේ මං ළඟ තව තියෙනවා මල්ලි. 1 2 1 2. ඕකේ ඌ ඉවරයි. ඌ ඉවරයි. ඔර 38 38 90යි. මේ ගේම් එක මොකක් හරි ප්‍රශ්නයක් සැරටම වහිනවා ගයිස්, ගණන් ගන්න එපා. ඔයගොල්ලන්ට ඇහෙනවද සැරටම වහිනවා. දැන් මගේ කටහඬ ඇහෙනවද දන්නේ නෑ. ඇහුණත් එක නෑ. ඇහුණත් අවුලක් නෑ බං. ඇහෙන්නේ නේද බං. මාත් වෙන ගොනෙක් බං. අඩේ මං කිව්වා හරි බං අර ඇලන් කොල බං ඈ. බලපන් ගැම්ම. ඕකේ ඔන්න අපි ගත්ත අපේ ඇලන් කෝව. ඕකේ. එයාත් ප්ලේස් කරා. අම්මට තව මිෂන් එක හරි. මේක අර ලේසි ගේම් එකක් වගේ මට පේන්නේ. අනේ මේක පොඩක් අර have Majungasaurus at level 5. අම්මට සැරේ මජංගා ලෙවල් දාන්නලු. ඇයි? මේ මොකද්ද මේ? ඒක නම් මං දන්නේ නෑ. ඔබන්නලු එයාව. ඕකේ. අම්මට මේ ගොඩක් සැරයක් මේ එව්වම මෙයා කෑ ගහනවා අර. ඔයාලට ඇහෙන්න මං සවුන්ඩ් අඩු කරලා තියෙන්නේ. එක සැරයක් අත ගෑවම නෑ, එක සැරයක් ගාවම මොකද්ද වෙන්නේ අර. ඕකේ මට අදාළ නෑ ඒක. ඕකේ 1 2 3 4 5. නයිස් මං ලෙවල් 6ක් අප් කරා අවුලක් නෑ. 1 18 අම්මට තුරු. ලෙවල් 10න් පස්සේ තමයි දෙන්නව අර දෙන්නෙක් එකතු කරලා එකෙක් හදන්න පුළුවන්. ඕක එක දැනගත්ත එක හොඳයි. ලෙවල් 3 මේ කවුද මේ තලගොයා මාමා. තලගොයා මාමා කෙනෙක් හම්බුණා මට. මේ මොනවද මේ? හරි මං දන්නේ නෑ මේ ගේම් එක ගැන මොකක්වත්. ඉතින් මට වැඩක් නෑ. අපි මෙන්න මූ ලෙවල් අප් කරමු. ලෙවල් 20. මේ මොකද්ද මේ? ඕකේ. මං මෙයාත් ලෙවල් අප් කරමු. මේ නිකන් ඉන්නේ උන් බං. ලෙවල් අප් පාරක් දාමු. ඒ මොකද්ද මේ වෙන්නේ? ලෝඩ් වෙනවා. ලෝඩ් වෙනවා. අම්මට සිරි මේ බලන්න ගයිස්. මස් කන උන්ට වඩා මේ කොළ කන උන්ගේ බලය අඩුයිලු. කොළ කන උන්ට වඩා නෑ, කොළ කන උන් බලවත්, මේ පියාඹන උන් බලෙන් අඩුයිලු. පියාඹන උන් බලෙන් වැඩි. මෙන්න මේ අර වතුර මුහුණ දන කිඹුල් වගේ උන්ගේ බලය අඩුයිලු. ඊළඟ කිඹුල්ලුගේ බලය වැඩිලු, මස් කන උන්ගේ බලය අඩුයිලු. මං හිතන්නේ එහෙම තමයි. මං ඔය මෝඩ එක කිව්වට දන්නේ හරියට. ඔන්න අපි ඉතින් මේ වීඩියෝ එක අවසන් වලිය. බලමු කාටද ගහන්න තියෙන්නේ කියලා. කාටද ගහන්න තියෙන්නේ? මේක ගොඩක් වෙලා ලෝඩ් වෙනවා. ඕකේ ගයිස්, මේක පැය භාගයකටත් වැඩිය ලෝඩ් වෙනවා. මං එපා වෙනවා එතකොට. ඕකේ. මේ මොකෙද්ද මේ තලයා? ඕකේ ඌ අනිවාර්යෙන් එක පයියක් දාලා ඇති. හරි මං තුන ඉන්න. මං කිව්වේ පලිහක් දාලා ඇති කියලා. ඌ ඉවරයි. ආ ඌ ඉවරයි. මේක ගයිස් තියෙනත් වැඩිය වදිනවා. ඒ කියන්නේ දැන් 48යි, දැන් 48යි මේ පොඩ්ඩක් ඉන්න. මොන මේ 48යි ඒක 115ක් වෙනවා. බලපන්කෝ. 48 48 115යි. මං හිතන්නේ මොකක් හරි ගේම් එකේ ප්‍රශ්නයක්. මගේ ප්‍රශ්නයක් නෙවෙයි. මං දන්නවා 48 48යි 115 නෙවෙයි කියලා. 96යිනේ. <laughs> ඔන්න ගයිස් ඉතින් එහෙනම් අද ගේම් ප්ලේ එක ඉවරයි. මේ වගේ ගේම් ප්ලේ දිගටම බලන්න ගේමින් සෝම් YouTube channel එක subscribe කරලා තියාගන්න. ළඟ තියෙන බෙල් එක එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් ගයිස් අපි ගියා. බයි. පොඩ්ඩක් ඉන්න තාම ගියේ නෑ. මෙයාව හදලා බලමු මුව ලස්සනද කියලා. ඕකේ දැන් ගියා. බයි..